අම්මට රු මෙන්න ග්‍රයින්ඩර් තලයක් එනවා මචං. හෙලෝ හෙලෝ, ෆක්, මේක පොඩ්ඩක් ළඟට එනකන් ඉමු හරිද? අන්න හරි, අන්න හරි, අන්න හරි, එන්න පුතේ. දැන් යන්, දැන් යන්, හරිද? දැන් යනකොට මට ඉක්මනට යන්න පුළුවන්. ඕ ඔතනටයි මෙතනටයි විතර දෙන්න මට ෂුවර් නෑ මචං හැබැයි හරිද? ඕලි මචං බලුවට ගන්න එපා. අර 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 අන්තිමට ගිහින් කනාවට මචං උඩ පැමුණේ. මෙන්න මේ මොකද්ද වෙලා තියෙන්නේ? පල්ලෙහෙන් ගියොත් මචං බඩු හම්බ වෙනවා මං දන්නවා. දැන් පල්ලෙහෙන් මතුවෙයි. මම කිව්වේ පල්ලෙහෙන් මතුවෙයි කියලා. උඩින් ගියොත් පොඩි වෙනවා. පල්ලෙහෙන් ගියොත් ලොකු වෙනවා. යාතල් යාතල් හරිද? What the fuck මේ පාර මං මචං දැන් මං මේ පැත්තෙන් මචං ඉඩ තියෙන්නේ මේ පැත්තෙන් පැන්නොත් අනිවාර්යෙන් අරක කපනවා හරිද? ඒ නිසා මං පනින්නේ බිත්තියේ මේ පැත්තේ කොනෙන් ඔන්න බලන්න. අම්මට මේ පාර පල්ලෙහා එක වෙනස් වෙනවා මචං. මං හිතුවේ නෑ පල්ලෙහා එක වෙනස් වෙයි කියලා. එනවා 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 අරක පස්සෙන් එනවා. කොහෙද මචං ඒක නිකන් නැති වුණා. ඒ ඒ ඒ අඩු අඩු කනාවට උඩ පැනුනේ. ඒ ලෙවල් එකේ අන්තිම එක හරිද? ඒ ඒ ඒ අරක උඩ යන්න බැරිද දන්නේ නෑ නේ අපට. මං හිතන්නේ ඒක උඩ යන්නත් දන්නේ නෑ ඉන්නේ නේ. මං හිතන්නේ මචං එහෙම. ඒක කැපෙනවා. අරක විතරයි කැපෙන්නේ නැත්තේ. මාරු වෙන්න බෑ මචං හරිද? ඕකේ. ඒ ෂිට්. අර පල්ලෙහා එකට මාරු වෙන්නේ නැත්තේ. හරි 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 එන්නකෝ. පල්ලෙහා රෝදයක් එනවනේ මචං. අන්න ඒ රෝදෙට මචං මාරු වෙන්න තියෙන්නේ. මං හිතන්නේ ඔය එන්න එකක්. හරියට හරි පුතේ. ඈ Hello guys, කොහොමද? ඔයාලා මේ TikTok එකේ මේ වීඩියෝ බලනවා වගේ ඔයාලට full game play බලන්න පුළුවන් මගේ YouTube channel එකට ආවොත්. Channel එකේ නම තමයි Alan KSL. මේ වෙනකොට අපට subscribers ලා 25,000කට කිට්ටු වෙන්න ඉන්නවා. මම ගොඩක් focus කරන්නේ horror games. ඒ අතරින් පතර තමයි මේ වගේ ආතල් ගේම් ප්ලේ කරන්නේ. ඔයාලා ඉතින් තව මේ වගේ ගේම් ප්ලේ එන්ජොයි කරන්න කැමති නම් එන්න මගේ YouTube channel එකටත් එන්න subscribe කරලා support එකක් දෙන්න.